मम वैद्य जगत रूनगे रज आयुर्वेद वैद्य निधारित संघ में लेख आयुर्वेद शेषे आयुर्वेद पनतट अणुव यदास नम से हटे के अंक तिस्क धर्ण पनत अणुव आयुर्वेद स्थापित वेला आयुर्वेद दिपार्थमेन्त पीटवन लबड़ो मेन मे आयुर्वेद दिपार्थमेन्तु थुली रजे आयुर्वेद रोहाल पद्धति सह सियलुम सेवावन पवत्वागन अनातर मेक तवदुरटत् तिबुनु गटलु मगहर मीन स्थापित करन्न आयुर्वेद सेवा व्यवस्थावा सम्मत वेनवा एद्दास नमस्य अनुहयेदी मे एद्दास नमस्य अनुहयेदी राज्य आयुर्वेद वैद्य नारायण संघ मेवकट स्थितिबुनु निर्धारित संबंध वेला मे सेवा व्यवस्थाव सम्मत कर मीन मेकट नवजीवयक् लबा देनवा ए अवस्थावेदी तिबुनु वैद्य क्रम अतर समानतावे सह एवे ऐतिहासिकं वेनुवेन मेम सेवा अवस्थाव बलगन्नन लबुवा इन पशु दिगिन दिगटम मे सेवास्थाव तुल क्रियात्मक वीमेदी यम यम गैटुल मतु उनात मे किसीम संशोधन लक्वीमको नवत मे अलुत्व अलुत्वीम सिदुने ने मेन मे हेतु निसा सियलुम संगवां एकुतु वेला नव नवसेव अवस्थाव संशोधन करान्न तीरणे करणम मोकद हय देदासय वेटुप संशोधन अणुव सियलुम राज्य सेवकयांगे वेटुप संशोधन अणुव तिबुनु सेवा व्यवस्थावल गटलु निराकरणे करमिन नवसेवा व्यवस्थाव स्थापित किरीमट अवश्यता वेनवा मेन मे अवश्यताय मत सियलुम संगम सह सियलुम वृत्ति संगम एकुतु वेला नवसेवा व्यवस्थाव सेवावस्थाव हेम आयतन संपादन करण अत्र एवा तुलिंग तमांगे सेवये नैतिक भाव आरक्षा करमीन संवर्धने करण नमूत आयुर्वेद क्षेत्रे मे नवसेवावस्थाव अभी दिदास दाहतरदि दिदास दाहतरदि इदिरीपत्कला संशोधन कर नवत इदिरीपत्कला पवतीन राजा तिबुन राजा पवती सीटपु पालक अंट मे नवसेवावस्थाव कठिनमें स्थापित कल्ला मेव यथावत् किरीमे हकियावत् तिबुनेने अवश्यता व्यान मैंने मेन सह आयुर्वेद से गुडम पशुगामी बाबा पत्ते गटल राशि अगर निरावरण मे गटल विसुम होना दिखें दिखा मे सेवास्ताव नवत शक्ति मत मे सेवास्ताव नव सेवास्ताव इदिरीट गण उत्साह किसी परपाले कुट अवश्यता व्याकुना मे नव सेवास्ताव इदिरीट गेनीमट मैंने मेतुली अपट गटल राशिया पलने इन पश्चे मेकदी अतीवन गटल तम द पेरण सेवा व्यवस्थावट अणु सियलुम देवा विसनाट मे पेरण सेवावस्थावेतीन प्रतिपादन यटते सामकुलाट वैद्युंग उसस्वी सह धीमना मेम लभीम प्रमादेन मे उसस्वी लभीम प्रमादन सामकुट देवनी श्रेणी इन वैद्यवरिया मे देवनी श्रेणी तुलम मे आ विश्रामगणनावस्था दखलतीनो नब मे कि नवसेवास्थाव ये विलाकोट इद्रिपत्ल अतिबुन मे आरदू अटक विनकोट पलवन श्रेणी वैद्यवर बट पत्न मैंने मे अवस्थाव अहिमीम तुलम ये वैद्यवरुंगे ये वृत्ति ऐतिहासिक बिंदेलन एवगेम मे नव सेवावस्थाव स्थापित खरा मे पवतिन रजे हो पवतिन पालक पालकयान गण मे मंदोत्साह निशाम मे शेषे मे निर्माण गटलु राशिया मतुन प्रधान गटल कटेट विशेष मेधवास अतिश्रेणीयट कंदवलतीन अतिश्रेणीयट यदुमपत कंदवलती मे पर्ण सेवावस्थाव अणुवाय मे पर्ण सेवावस्थाव अतिश्रेणी कंदवलतीन कोट नमूत इतने तीन ये नैतिक पहासुका प्रमाणत्न मुकद मे पर्ण सेवावस्थावेदी परिपालन सेवेट मे अवस्थाव लभिन्नी परिपालन सेवे आट अवस्थाव लभिन्नति सा उड़कुलावट सुदुसुका नति आय मे परिपालन सेवेट अतुलात्वी शेष्य हितामद्म गटलु सहगत तत्वकट पत्न मम वैद्य अजित उपशांत रजे आयुर्वेद वैद्य निदानंगे संगमे संविधायकलेखम अत्रम अपि मे माध्य साकच्छाव पवत्वीमट तीरणे करे
आयुर्वेद क्षेत्रे तुल मे सेवा व्यवस्थावक स्थापित नोयीम तुल गटलु राशियक मतु वेला तीनो मे वेन विट मे सदा अपट तीन एकम विसंदुम मे अपे सेवा व्यवस्थाव इक्मनीम अनुमत कर गनीमाय दैन 1996 हायट पेर अपट सेवा व्यवस्थावक पेवतुने न नमुत ए वेनकोट हिटिय देशीय वैद्य अमात्य अमरसिरी दोडंगुड महात्म्यागे අවශ්‍යතාවයක් තිබුණු නිසා තමයි 1996 අපිට මේ සේවා ව්‍යවස්ථාව අනුමත කරගන්න ලැබුණේ මං හිතන්නේ එතුමා නොහිටින්න මේ දේ අපිට නොලැබෙන්නත් තිබුණා එවකට හිටිය චන්ද්‍රිකා මැතිණියගේ සහයෝගයකට ලැබිලා තිබුණා නමුත් එතෙන් පස්සේ මේ වෙනතුරුත් අවුරුදු 24ක් වෙනවා සේවා ව්‍යවස්ථාව පෙර අනුමත වෙලා නමුත් 2006 අපේ ලේකම්තුමා කිව්වා වගේ 2006 वेटु चक्रलेखनीट अणु विविध सेवा वल्ट वृत्तींट दुन्न तम तमंगे वृत्तीय समिति वल्ट मेधियत्वेल सेवा व्यवस्थावन सकस्कर गणीम सदा तीन अड़पाड़ सकस्कर गिना नमुत ए अणु रजे आयुर्वेद वैद्य वरुण अवस्थावक लभुन नव सेवा व्यवस्थावक सकसा गणीम सदा ए अणु 2006 अभी සියලුම වෘත්තීය සමිතිය එකතු වෙලා ආයුර්වේද ශාස්ත්‍රයට සම්බන්ධ වෘත්තීය සමිතිය එකතු වෙලා 2006 නිර්මාණය කළ සේවා ව්‍යවස්ථාවක් නමුත් මේ වෙනතෙක් 2006 මේක නිර්මාණය කළත් මේක 2014 දී කැබිනට් අනුමැතියට යොමු කරලා තියෙනවා නමුත් පසුව ඇති වුණු විවිධ සංශෝධන නිසා මේක දිගින් දිගටම ගැසට් කරන එක ප්‍රමාද කරලා තියෙනවා නමුත් දැන්ටත් දැන් 2006 ඉඳන් මේ වෙනකොටත් මේකට අවුරුදු 14ක් වෙනවා මේක නිර්මාණය කළා නමුත් 2004 ඉඳන් මේ සංශෝධන වලට කැබිනට් අනුමැතිය ලබාගෙන ගැසට් කරන්න තියෙන අවස්ථාවත් අවුරුදු 6කින් ප්‍රමාද කරලා තිනවා ඉතින් මේ තුලින් අපේ ශාස්ත්‍රය තුළ විවිධාකාර වූ ගැටලු මතුවලා තිනවා ප්‍රධානම එක තමයි මේ තුලින් අපේ කලින් තිබුණු सेवा व्यवस्थावें देवनी श्रेणी वैद्यवरे पलवनी श्रेणी टेन अवृद्ध दुलाहक काल परिच्छेद नमु नवसेवा व्यवस्था विनक अवृद्ध हयक तक्वा सीमा विला अडुकर लतीनो नमु पश्चात उपाधि नमु दिदास विस्से दिदाहे पत्वीं गत्त वैद्यरुन पवा ताम इन्ने देवनी श्रेणी मेथुलिंग अतिवियति अर्बुदे एथुलिंग ओपट वटहागत हकिवेनवा अपे इल्ला सिटिन्ने मे रजेन मे सेवा व्यवस्थावे हकीक्मनिन अनुमत करला अपे शास्त्रीय तुल अपे वैद्यवरुंगे मानसिकत्वे नगा सिटुवीम संदा सहाय देन्ने कियन एकयि देन 2004 इंदन 14 इंदन मे दक्वाम मेक अनुमत करगन्न නොහැකිවීම ඇත්තටම කාලෙන් කාලට ඇතිවන රජයන්වල රජයන් විසින් මේ දේශීය ක්‍රමයට දෙන සහය දෙයි කියලා අපිට ප්‍රශ්න නගන්න වෙනවා මොකද මැතිවරණ පොරොන්දු වලට දානවා දේශීය දේ රැක ගැනීම සඳහා සහයෝගය දෙනවායි කියලා නමුත් බලයට ආවට පස්සේ දේශීය දේ අමතක වෙනවා දැන් ආයුර්වේදය කියන්නේ මේක බණ්ඩාරනායක මහත්තයාගේ කාලෙ ඉඳලම සහයෝගය දීලා මේ දක්වා අඛණ්ඩව පවත්වාගෙන ආපු සේවාවක්. ඉතින් අපි ඉල්ලා සිටිනවා වර්තමානයේ මේ පවතින රජෙන් මේ නිලධාරීන්ට බල කරලා මේක කරලා අපේ ආයුර්වේද නගා සිටුවන්න සහය දෙන්නේ කියන එක. අවංකවම කියනවා නම් දේශපාලන අධිකාරියට අවශ්‍යතාවයක් තිබුණොත් තමයි මේ දේ අපිට කරගන්න පුළුවන් වෙන්නේ. මොකද මේ දක්වා පත්වෙච්ච आयुर्वेद डिपार्टमेंटे सह देशीय वैद्य अमात्यांशे निलधारी मेकट कुडम्मागे सलकिल्ल दक्वल दिगिन दिगटम करान्नि मे सेवा व्यवस्थाव अनुमत करनेक दिगिन दिगटम कल्दानकमयि नमुत् अपि मे संबंधेन हिटपु अमात्यवरुन् एक कथा कला नमुत् ए अय उपदेश देनवा मे दे करन्नि कियला नमुत् निलधारीन् मेक करन्नि नैह एहेम वुणोत् अपिट सिद्ध वेनवा इदिरि सतिय देक अतुलत मेक मेक अनुमत नकर मैं गैसेट नकल
වෘත්තීය ක්‍රියා මාර්ගයට පිවිසෙන්නට මම වෛද්‍ය ප්‍රසාද් විජේසේකර දැනට ඇත්තටම ආයුර්වේද වෛද්‍යවරුන්ට දීමනා සම්බන්ධයෙන් අති විශාල ගැටලුවක් තිබෙනවා මම හිතන්නේ පවතින රජය සමග වගේම මෙතෙක් කල් පැවති සියලුම රජයන් සමග රජයේ ආයුර්වේද වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ විදියට මෙම දීමනා ගැටලුව අපි සාකච්ඡා කරලා තියෙනවා මෙතනදී ඇත්තටම අපි සෞඛ්‍ය අමාත්‍යාංශයේ සේවය කරන රජයේ ආයුර්වේද වෛද්‍ය නිලධාරීන් මේ වෙනකොට රජයේ සියලුම වෛද්‍ය නිලධාරීන්ට ඩැට් දීමනාව කියන දීමනාව ගෙවීම සිදු කරනවා ඇත්තටම මෙතනදී මේ ඩැට් දීමනාව කියන දීමනාව සෞඛ්‍ය සේවයේ සිටින අවදානමක් ගන්න සෞඛ්‍ය සේවකයා විදිහට වෛද්‍යවරුන්ට ගෙවන දීමනාවක් නමුත් අපි මේ ඩැට් දීමනාව ලබා ගැනීම සම්බන්ධයෙන් දිගින් දිගටම කරන ලද සාකච්ඡා අසාර්ථක වුණා මෙහිදී ඇත්තටම සෞඛ්‍ය සේවකයන් විදිහට අපට ලැබෙන්න අවශ්‍ය දීමනාවක් මේ සම්බන්ධ මෙහිදී අතරම disturbances availability transport කියන මේ දීමනාවන් එකතුවක් රජයේ ආයුර්වේද වෛද්‍ය නිලධාරීන්ට ලැබෙන්නේ නැහැ. අපි මේ සම්බන්ධයෙන් අතරම දිගින් දිගටම සාකච්ඡා කළා අපේ රජයේ ආයුර්වේද වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ විදිහට. නමුත් අපිට කිසිම අවස්ථාවකදී මෙහිදී සෑහීමකටපත් වෙන පිළිතුරක් සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් ලැබෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා අපි ඉල්ලා සිටිනවා අපි වෘත්තීය ක්‍රියා මාර්ගයකට අපිට යාමට සිද්ධ වෙනවා මොකද මේ අපි දන්නවා පහුගිය කාලෙදී කොරෝනා වසංගතය එනකොට අපේ වෛද්‍යවරුන් බටහිර වෛද්‍යවරුන් වගේම බොහෝම කැපවීමෙන් මේ සම්බන්ධයෙන් ආයුර්වේද වෛද්‍ය ක්‍රමය මේ කොරෝනා සම්බන්ධයෙන් එකතු කළා එහිදී ඉතා හොඳ ප්‍රතිඵල ලැබුණා නමුත් මෙහිදී සෞඛ්‍ය සේවකයන් ලෙස අපගේ ආරක්ෂාව සම්බන්ධයෙන් ගැටලු තිබුණා නමුත් අපේ වෛද්‍යවරු ඇත්තම 8-4 කියන ඩියුටි එකට සීමා වෙන්නේ නැතුව බටහිර වෛද්‍යවරුන් වගේම දන්ත වෛද්‍යවරුන් වගේම අපගේ සේවාව සලසනවා නමුත් මෙහිදී වෛද්‍යවරුන්ට වෛද්‍යරු ලෙස දැන් සෞඛ්‍ය අමාත්‍යාංශයේ ආයුර්වේද වෛද්‍යවරයාත් වෛද්‍ය නිලධාරියා මේ වෛද්‍ය නිලධාරියාට හිමි දීමනාව අපේ ආයුර්වේද වෛද්‍ය නිලධාරීන්ට ගෙවන්නේ නැති වෙන්න හේතු සාධක මොනවාද අපිට මේ සම්බන්ධයෙන් රජයේ නිසි ආකාර පිළිතුරක් නොලැබුණොත් අපිට අනිවාර්යයෙන්ම වෘත්තීය ක්‍රියා මාර්ගවලට යාමට සිදු වෙනවා ඉතින් ඒ නිසා අපි සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් ඉල්ලා සිටිනවා දන්ත වෛද්‍යවරුන්ට බටහිර වෛද්‍යවරුන්ට ගෙවන මෙම ඩැට් දීමනාව කරුණාකරලා ආයුර්වේද වෛද්‍යවරුන්ට ගෙවන ලෙස සහ එය රජයේ ආයුර්වේද වෛද්‍යවරුන්ගේ අනිවාර්යම වෘත්තීය අයිතිවාසිකමක් වෙනවා ඒ නිසා අදාළ බලධාරීන් දිගින් දිගටම මෙය ගෙවීම ප්‍රමාද නොකර මේ දීමනාව රජයේ ආයුර්වේද වෛද්‍ය නිලධාරීන්ට ගෙවන ලෙස මා ඉල්ලා සිටිනවා නැතිනම් අපිට සිදු වෙනවා රජයේ ආයුර්වේද වෛද්‍යවරුන්ගේ සංගමය ලෙස විවෘතිය ක්‍රියා මාර්ගවලට ඉස්සරහට යාමට ඒ වගේම රජයේ ආයුර්වේද වෛද්‍ය නිලධාරීන්ට ඒ වගේම කියන්නේ පත්වීම් ලබාගත් වෛද්‍යවරු යන්නකොට අපි දන්නවා කාර්යක්ෂමතා කඩයිම් විභාගයක් තියෙනවා මේ රජයේ ආයුර්වේද වෛද්‍ය නිලධාරීන්ට කාර්යක්ෂමතා කඩයිම් විභාගය පවත්වනකොට විවිධ අසාධාරණකම් විටින් විට සිද්ධ වුණා මං හිතන්නේ 2004 උදාහරණයක් විදිහට කියනවා නම් 2004 කාර්යක්ෂමතා කඩයිම් විභාගයේ තියලා ඊට පස්සේ ආය කාර්යක්ෂමතා කඩයිම් විභාගයක් පවත්වන 2007 දැන් අපි රාජ්‍ය සේවකයෝ විදිහට ඊළඟ ශ්‍රේණිවලට යන්න මේ කාර්යක්ෂමතා කඩින් විභාගයේ හරිම වැදගත්. එතකොට 2004 තියලා 2007 නැවත පවත්වනකොට ඒ වෛද්‍යවරුන්ගේ ශ්‍රේණිය පිළිබඳ ලොකු ප්‍රශ්නයක් ඇති වෙනවා. නමුත් ඒ වගේම 2017 වසරේදී 2007-1 EB එහෙම නැත්නම් 2007-1 කියන කාර්යක්ෂමතා කඩින් විභාගයේදී දෙමළ වාචික පරීක්ෂණය සම්බන්ධයෙන් අසාධාරණයක් සිදු වෙනවා ඒ පිළිගන්නවා ඊට පස්සේ එම වාචික පරීක්ෂණය නැවත තියන්න තීන්දුව කරනවා ඊට පස්සේ 2017 එම නැවත දෙමළ වාචික පරීක්ෂණය පවත්වනවා පවත්වලා මේකේ ප්‍රතිඵල ආවට පස්සේ සිද්ධ වෙනවා මේ විභාගය පිළිගන්නේ නැහැ කියලා නැවතරයක් රාජ්‍ය සේවා කමිෂන් සභාවෙන් දනුන් දෙනවා ඊට පස්සේ මොකද්ද වෙන්නේ ජස්ටිෆිකේෂන් ඉල්ලලා ආයුර්වේද ඩිපාර්ට්මන්ට් එකෙන් ජස්ටිෆිකේෂන් ඉල්ලනවා දැන් ජස්ටිෆිකේෂන් එක ආයුර්වේද ඩිපාර්ට්මන්ට් එකෙන් ලැබෙනකොට රාජ්‍ය සේවා කමිෂන් සභාවෙන් කියනවා අපිට මේක ලැබුණ නැහැ කියලා එතකොට දැන් ආයුර්වේද දෙපාර්තමේන්තුව ජස්ටිෆිකේෂන්ස් දෙන්න ඕන PSC එකට සෞඛ්‍ය අමාත්‍යාංශය හරහා දැන් අපිට ගැටලුවක් තියෙනවා ආයුර්වේද දෙපාර්තමේන්තුවෙන් කියනකොට ජස්ටිෆිකේෂන් යවුව කියලා රාජ්‍ය සේවා කමිෂන් සභාවෙන් කියනකොට අපිට ලැබුණ නැහැ කියලා මොකද්ද ප්‍රශ්නේ කියන එක එතකොට මේක වෛද්‍යවරුන්ගේ ප්‍රශ්නයක්
එතකොට මේ සම්බන්ධයෙන් මේ වගේ අඩු සැලකිලි දක්වන්නේ ඇයි කියන එක අපිට ලොකු ගැටලුවක්. ඇත්තරම මෙතනදි වෙන්නේ රජයේ ආයුර්වේද වෛද්‍ය නිලධාරියාගේ ශ්‍රේණිය සම්බන්ධයෙන් ගැටලුවක් මෙතන තියෙනවා. මෙන්න මේ වගේ අසාධාරණකම් සිදුවීම නිසා මේ ආයුර්වේද වෛද්‍යවරයාගේ මානසිකත්වය බිඳ වැටෙනවා. ඒ වගේම රාජ්‍ය සේවකයන් ලෙස මාණ්ඩලික ශ්‍රේණි නිලධාරීන් ලෙස අපට ලැබෙන මේ සැලකිලි ගැන අපි ඇත්තටම සතුටු නැහැ. ඒක නිසා අපි දන්ත වෛද්‍යරුන් වගේම බටහිර වෛද්‍යරුන් වගේම මේ සෞඛ්‍ය ශාස්ත්‍රය වෙනුවෙන් සේවය කරන වෛද්‍යරු ඒ සඳහා කරුණාකර රජයේ අවධානය මේ සියලුම ගැටලු සම්බන්ධයෙන් යොමු කරලා අපිට කඩිනම් විසඳුම් ලබා දෙන්න කියලා අපි ඉල්ලා සිටිනවා රජයේ ආයුර්වේද වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ විදියට. මේ බලාපොරොත්තු වෙන්නේ සේවා ව්‍යවස්ථාව සම්බන්ධව ඉස්මතු කරගන්න. සේවා ව්‍යවස්ථාව දැන් අවුරුදු ගාණක් යල්පැන ගිහිල්ලා තියෙන්නේ. මොකද මේගොල්ලන්ට එහාට මෙහාට දෝලණය කරනවා විනා මේක විසඳගන්න කිසිසේත්ම එම නැද මේක ඉස්සරහට ගෙනෙල්ලා සේවා ව්‍යවස්ථාව ස්ථාපිත කරලා වෛද්‍යරුන්ගේ ඓතිහාසිකම් දිනා දෙන්න කිසිම අවශ්‍යතාවයක් තිබුණේ නැහැ. මේක අර අමාත්‍යංශයෙන් PC එකටත් PC එකෙන් අමාත්‍යංශයටත් එහෙම එහාට මෙහාට දෝලණය කරපු වෝලයක් වගේ තමයි තිබුණේ. ඉතින් මේක निराකරණය කරගන්න යුතුයමයි. ඉතින් අවුරුදු ගාණක් ඉඳන් මේක එහාට මෙහාට පාස් වුණා මිසක් විසඳුවේ නැහැ. මේ පරණ සේවා ව්‍යවස්ථාව ඔස්සේම තමයි මේ ගැටලු निराකරගන්න බැලුවේ. මේ තුලින් විශාල අසාධාරණ වලට ලක් වෙනවා. හැමදාම බැලුවොත් අපේ වෛද්‍යවරුන්ගේ යම් කිසි දීමනාව අපි ඒ ඒගොල්ලෝ ගම වියදමක් හෝ වේවා එහෙම නැත්නම් PHA එකේදී ඒ ගෙවන මුදල හරි වේවා එයාගේ තනතුර අනුව ඒක රඳා පවතිනවා. ඉතින් තනතුරෙන් එයා අඩු ශ්‍රේණියක ඉන්නවා නම් ඒ වෛද්‍යට අඩු මුදලක් තමයි හැමදාම ගෙවන්නේ. මෙච්චර කාලයක් ඒ දේ කරේ. ඉතින් ඒක වෙනස් කරන්න නම් අනිවාර්යයෙන් මේ සේවා ව්‍යවස්ථාව වෙනස් කළ යුතුමයි. මේ සේවා ව්‍යවස්ථාව වෙනස් කිරීමේදී දැනටත් මේක ගැසට් කරන මට්ටමේ තියෙන්නේ. අනිත් ඔක්කොම අනුමත වෙලා අනුමතය වෙලා ගැසට් කරන එක. ගැසට් කරගන්නේ නැතුව තවත් මාස ගාණක් කල්ලරිනවා. එහෙම කරමින් තමයි මේ අලුතින් මේගොල්ලෝ අධිශ්‍රේණිය කැඳවන්නේ. අධිශ්‍රේණිය කැඳවන්නේ එතකොට පරණ සේවා ව්‍යවස්ථාවට. ඉතින් මේ තුලින් විශාල සාධාරණයක් අපේ වෛද්‍යවරුන්ට වෙනවා.